හොඳයි යාළුවනේ, ඔන්න අදත් වෙනදා වගේ අලුත්ම අලුත් රැකියා අවස්ථා කීපයක් අරගෙන ආවා. අපි සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහසත් කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් අපේ වීඩියෝ එකට අද රැකියා ඇබෑර්තු මොනවද කියලා බලන්න. හොඳයි, අද මුලින්ම තියෙන්නේ ජෙනරල් හෙල්පර් වේකන්සිස් තියෙනවා කියලා. කොළඹ 5 තිඹිරිගස්යායේ වෙළඳ සැලකට සාමාන්‍ය උදව්කරුවන් අවශ්‍යයි කියලා සඳහන් කරලා තියෙනවා. බර වැඩ කරන්න නෑලු. ඒගොල්ලන්ගේ ඊමේල් ඇඩ්‍රස් එක සඳහන් කරලා තියෙනවා. ඔයාටත් පුළුවන් CV එකක් දාන්න ඒකට. ඊට අමතරව දුරකථන අංක දෙකක් සඳහන් කරලා තියෙනවා. 0711 274 474 076 45 37 571. මෙන්න මේ අංක දෙකට කතා කරලත් ඔයාට මේ රැකියාව සම්බන්ධව වැඩි විස්තර දැනගන්න පුළුවන්. අලුතෙන් ආරම්භ කරපු කුරුණෑගල ප්‍රදේශයේ පිහිටි තිලකවර්ධන ආයතනයේ රැකියා අවස්ථා තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. මුදල් අය කියමු වැඩිපුර රුපියල් 55,000යි, අලෙවි සහායක රුපියල් 40,000යි, ගවඩා සහායක රුපියල් 40,000ක් හා ආරක්ෂක නියාමක රුපියල් 45,000ක් විදියට තමයි වැටුප සඳහන් කරලා තියෙන්නේ. දුරකථන අංක දෙකක් සඳහන් කරලා තියෙනවා. 011 291 0512 070 733 55 65. මෙන්න මේ අංක දෙකට කතා කරලා ඔයාටත් පුළුවන් මේ රැකියාවට සම්බන්ධ වෙන්න. යාන්ත්‍රික කාර්මික ශිල්පීන් අවශ්‍යයි කියලා සඳහන් කරලා තියෙනවා. සුදුසුකම් විදියට අවම වශයෙන් මාස 6ක කර්මාන්ත පළපුරුද්දක් සහ පිළිගත් ආයතනයකින් අදාළ ක්ෂේත්‍රයේ NVQ level 3 මට්ටමේ සහතිකයක් තියෙන්න ඕන කියලා තියෙනවා. ඊට අමතරව සුදුසුකම් නොමැති අයට වසර දෙකක පළපුරුද්දක් සහ ඒ සඳහා අපේක්ෂකයින්ටත් අයදුම් කරන්න පුළුවන් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. රියදුරු බලපත්‍රයක් තිබීම වඩාත් සුදුසුයි කියලා වැඩිදුරටත් සඳහන් කරලා තියෙනවා. ඒගොල්ලන්ගේ දුරකථන අංකය 011 202 44 37 හා 070 311 24 57. මෙන්න මේ අංක දෙකට කතා කරලා ඔයාටත් පුළුවන් මේ රැකියාව සම්බන්ධව වැඩි විස්තර දැනගන්න. මේ සඳහා උනන්දුවක් පළපුරුද්දක් තියෙනවා නම් ඔයාටත්. මීළඟට තවත් එකම ආයතනයක රැකියා අවස්ථා කීපයක් සඳහන් කරලා තියෙනවා. Manager, accounts clerk, HR executive, student counsellor, video animator හා එඩිටර් විදියට සඳහන් කරලා තියෙනවා. ඊට අමතරව social media marketer, graphic designers විදියට තමයි සඳහන් කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට CV එක යොමු කරන්න එයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක සඳහන් කරලා තියෙනවා. ඊට අමතරව දුරකථන අංක දෙකක් සඳහන් කරලා තියෙනවා. 011 259 111 0 011 43 86 126. මෙන්න මේ අංක දෙකට කතා කරලා ඔයාටත් මේ සම්බන්ධව වැඩි විස්තර දැනගන්න පුළුවන්. ආයතනය පිහිටා තියෙන්නේ නොම්බර 294 ලෙවල් 1 ගෝල් රෝඩ් කොළඹ 4 කියන ඇඩ්‍රස් එකේ තමයි ආයතනය පිහිටා තියෙන්නේ. කැනපි හට් පුද්ගලික සමාගමේ රැකියා පුරප්පාඩු තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. වෙල්ඩර්, මහන යන්ත්‍ර ක්‍රියාකරු, සහකාර අත්උදව්කරුවන්, ගණකාධිකාරී, අලෙවි නියෝජිත විකුණුම් අංශයට කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ගෙවන වැටුප් සම්බන්ධවත් විස්තර සඳහන් කරලා තියෙනවා. ඒගොල්ලන්ගේ WhatsApp number එක තියෙනවා. ඔයගොල්ලන්ට වැඩි විස්තර දැනගන්න පුළුවන්. 072 27 20 720. මෙන්න මේ අංකයට කතා කරලා ඔයාටත් පුළුවන් මේ රැකියාවට අයදුම් කරන්න. ඩොක්ටර් මොබයිල් ආයතනයේ කස්ටමර් කෙයාර් එක්සිකියුටිව්ස්ලා අවශ්‍යයි කියලා සඳහන් කරලා තියෙනවා. ඔයා ඕ ලෙවල් සමත් කෙනෙක් නම් මේකට අයදුම් කරන්න පුළුවන්. ඒගොල්ලොන්ගේ ඊමේල් ඇඩ්‍රස් සඳහන් කරලා තියෙනවා hr@doctormobile.lk. මෙන්න මේ ඊමේල් ඇඩ්‍රස් එකට ඔයාගේ CV එකත් යොමු කරලා ඔයාටත් පුළුවන් මේ රැකියාවට සම්බන්ධ වෙන්න මේ සඳහා කැමැත්තක් උනන්දුවක් දක්වනවා නම්. විකුණුම් අංශයේම තවත් රැකියා අවස්ථාවක් සඳහන් කරලා තියෙනවා. සේල්ස් ඇසෝසියේට් විදියට තමයි සඳහන් කරලා තියෙන්නේ. අවශ්‍ය සුදුසුකම් මොනවාද කියලා ඔයාට වැඩි විස්තර සඳහන් කරලා තියෙනවා. ඊට අමතරව CV එක යොමු කරන්න ඊමේල් ඇඩ්‍රස් එක සඳහන් කරලා තියෙනවා. thilini@lankatalents.lk. ඊට අමතරව දුරකථන අංකය 070 500 21 28. මෙන්න මේ අංකයට කතා කරලත් ඔයාට මේ රැකියාව සම්බන්ධව තවත් විස්තර දැනගන්න පුළුවන්. මාකටිං එක්සිකියුටිව් තනතුර සඳහා රැකියා අවස්ථා තියෙනවා. ගැහැණු පිරිමි දෙපාර්ශ්වයටම අයදුම් කරන්න පුළුවන්. වයස් සීමාව අවුරුදු 22 සිට 45 දක්වා. ඊට අමතරව සැලරි එක විදියට රුපියල් 30,000ත් 60,000ත් අතර ගන්න පුළුවන් කියලා තියෙනවා. ඊට අමතරව කමිෂන් එකකුත් ඔයාට ලැබෙනවා කියලා තමයි වැඩිදුරටත් සඳහන් කරලා තියෙන්නේ.. දුරකථන අංකය 076 096 22 50. මෙන්න මේ අංකයට කතා කරලා ඔයාට වැඩි විස්තර දැනගන්න පුළුවන් මේ රැකියාව සම්බන්ධව. ආයතනය පිහිටා තියෙන්නේ දෙහිවල ප්‍රදේශයේ. පරිගණක ක්‍රියාකරුවන් අවශ්‍යයි කියලා සඳහන් කරලා තියෙනවා. අවම වශයෙන් වසරක පළපුරුද්දක් තියෙන්න ඕනලු. ඒගොල්ලන්ට වැටුප විදියට රුපියල් 30,000ත් 40,000ත් අතර ලබා ගන්න පුළුවන්ලු. ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා අවශ්‍යයි කියලා තියෙනවා. වැටුප රුපියල් 50,000ත් 60,000ත් අතර ලබා ගන්න පුළුවන්ලු. නවාතැන් පහසුකම් සමග තුන් වේලටම ආහාර ලබා දෙන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. CV එක යොමු කරන්න WhatsApp අංකය සඳහන් කරලා තියෙනවා 077 714 98 71. ප්‍රදේශ විදියට සඳහන් කරලා තියෙන්නේ ගිරිඋල්ල, පන්නල, දඹදෙනිය හා මීරිගම කියන ප්‍රදේශ. නුගේගොඩ පිහිටි ෂොප් එකක් සඳහා රැකියා අවස්ථා තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. වැටුප රුපියල් 35,000යි. ඒගොල්ලෝගේ WhatsApp number එක සඳහන් කරලා තියෙනවා 071 389 61 64. හොඳයි, එහෙනම් අදට ගිහින් එන්නම්. හෙටත් අලුත්ම අලුත් රැකියා අවස්ථා අරන් එන්න බලාපොරොත්තු වෙන්. මතක ඇතුව මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහසත් කමෙන්ට් එකක් දාන්න. ගිහින් එන්නම් එහෙනම්.